जातिक रूपवाहिनी सिय तिस्पस्वेनी संवत्सरे समरण अवस्थावे संविधाने करन लद संवत्सर सतिये प्रधानम कटयुत्तक तमयि सरासंदे संगीत प्रसंगे मे प्रसंगे अपि वेंकले मेरटे बिहिवेच्च विशिष्टतम संगीतज्ञयेक वन सरत् दसनायक शूरींगे सेवे एम नत्त ओहुगे निर्माण अगय करन्न अपि हितनवा मे प्रसंगे ओहुट ओहु मेरट करपु कार्यभारय सह जनप्रिय संगीतयट करपु कार्यभारय वेनुवेन කරන උපහාරයක් වේ කියලා අපි විශ්වාස කරනවා. සරත් දසනායකයන් වඩාත් කීර්තියක් හිමි කරගන්නේ ශ්‍රී ලාංකේය සිනමාව දශක දෙකහමාරක් තිස්සේ මధుර සප්තස්වරයෙන් පෝෂණය කළ විශිෂ්ට සංගීතවේදියෙකු ලෙසය. ඔහු නිර්මාණය කළ රමණීය තනු ඉන්දීය අනුකාරක ගීතයෙන් මෙරට සිනමාව ගලවා ගැනීමට ඉවහල් විය. मोरटुव कटकुरुंदेदी ओहु उपत लैबुए एक दहस नवसिय हतलिस देकवासरे अगोस्तु मस दहतुन वन दिनय नावलपिटिय अनुरुद्ध विद्यालयेन अकुरु करन्नट अत्पोत तैबु ओहु जायल निबंधम विद्यालय लक्षपतिये शिक्षादान विद्यालय हुनुपिटिय मध्य महाविद्यालय यन पासाल वलिन मूलिक अध्यापनय लैबिय सरत् एकदहस नवसिय पनस हतेदी ज्येष्ठ पुदु साहतिक पत्र विभागेय समत्पूये होरन दोन्पेदिरिक विदुहलिनी होरन श्रीपाली विद्यालये प्रेमदास हेबगे संगीताचार्यवरया पवत्वागिन गिय संगीत पंक्तिवलिन सितारय हदाल ओहु हटे दशकय अगभागयेदी रजजे संगीत विद्यालयट एतुलुविय एक दहस नवसिय हेट एकेदी आर मुत्तुसामिगे वादक मंडलये सितार वादकये कुलिस बेंदुनु सरत् निर्माणात्मक संगीतय पिलिबंद पुलुल परिचयक् लबागत्तेय ओहु संगीत गुरुवरये कुलिस मुल पत्वीम लबुए बिबिल मध्य महाविद्यालयटय ए एक दहस नवसिय हेट हय वसरेय सरत् दसनायकयन् एक दहस नवसिय हेत्तैवेदी विवाह जीवितयट एलमुने ओहु हा रजये संगीत विद्यालये शिल्प हदाल प्रीति लीला विजयसुंदर मिनविय समगय ओहु दरुवन् तिदिनकुगे दिमापियन् वीमट एइन् वरम् लदह सितिजय सह विस्मय यन चित्रपट संगीत अध्यक्षणयेन् सरत् दसनायकयन् सिनेमा संगीत अध्यक्षणयट पिविसिये हेत्तैवे दशकय मुल भागये एक दहस नवसिय हेत्तैतुनेदी तिरगत वु सदहटम उबमगे चित्रपटय संधा निर्माणय कल गीतवलिन इहल प्रेक्षक प्रसाद्याक हिमिकरगत सरत् दसनायकयन् एतैन सिट दिनुम कनुब कस्तुरी सुवंद आवा सोया आदरे संगीता दुहुलु मलक नील सोया हितुवत हितुआमाई चंडीपुता बंदु चित्रपट संधा जनप्रिय गीत निर्माणय केलिय चित्रपट 126 कट संगीत अध्यक्षणय कल ओहु अवस्था गणनावकदी होंदम संगीत अध्यक्षवरया लेसद सम्मानयट पात्रविय मिहिदुम सिहिन मधु सिहिन आत्मा यान चित्रपट ओहु विसिन निष्पादनय करेनी मीटामतरव सरल गीत सिय गणनक निर्माणय करमिन सिंहल सरल गीत क्षेत्रय उपवत्कल सरत् दसनायक इक टेलीनाट्ययक संगीत अध्यक्षणय केलिय अमरदेव नंदामालनी सुजाता विक्टर सनत एंजलीन मिल्टन टीएम नीला ग्रेशन एतुलु परंपरा किहिपयक गायक गायिकावन संधा ओहु निर्माणय कल मधुर तनु सहृद आकर्षणय हिमिकरगत्तेय करुणारत्न अभेसेकर महाचार्य सुनील आर्यरत्न आचार्य अजंता रणसिंह समन चंद्रनाथ वीरसिंह सोमपाल लीलानंदगे सिट पशुपरपुरे
නිලාර් එන් කාසිම් දක්වා පරම්පරා කිහිපයක රචකයන්ගේ ගීත ඔහුගේ සංගීතයෙන් විභූෂණය විය. වෘත්තියෙන් ගුරුවරයෙකු ලෙස දිගු කලක් කටයුතු කළ සරත් දසනායකයන් අධ්‍යාපන ක්ෂේත්‍රයෙන් විශ්‍රාම යන විට බස්නාහිර පළාතේ සහකාර සංගීත අධ්‍යක්ෂ සෞන්දර්ය තනතුරේ සේවය කළේය. 1957 වර්ෂයේ SSC කළ ජ්‍යෙෂ්ඨ පොදු සාහිත්‍ය පත්‍ර විභාගය සමත් වෙලා රැකියාවක් සොයසොයා නොයෙක් නොයෙක් දේවල් කරා. වඩු වැඩ ඉගෙන ගත්තා, මැටි වැඩ ඉගෙන ගත්තා, ගෑරේජ් එකක ගිහලා වැඩ ඉගෙන ගත්තා, රේඩියෝ හදන්න ඉගෙන ගත්තා, ලඝු ලේඛන ඉගෙන ගත්තා. එකක්වත් හරි ගියේ නැහැ. ওই ඉන්න අතරතුරේ දවසක උදේම හිතුණා සංගීතය ඉගෙන ගන්න ඕනේ කියලා. ඉතින් මම දන්නේ නැහැ මට මොකට හිතුණාද කියලා සංගීතය ඉගෙන ගන්න ඕනේ කියලා. මම සංගීතය ගැන කිසි දෙයක් දන්නෙත් නැහැ. පස්සේ මම බුල්ලත් අතකුත් අරගෙන ඒ කාලේ හිටිය ශ්‍රීපාලි අපේ ගුරුවරයෙක් ප්‍රේමදාස හේවගේ කියලා. යා මගෙන් ඇහුවා මොකද ආවේ කියලා. මං කිව්වා සංගීතය කර ගන්න ආවේ කියලා. කිව්වා අද අපි සංගීතය උගන්වන්නේ නැහැ. අපේ ගුරුවරයෙක් ඊයේ නැති වෙලා තියෙනවා එඩ්වින් සමරදේවකර කියලා. ඒකින්ද අපි සංගීත අංශය අද වහලයි කියලා. ඉතින් ඊට පස්සේ මම හිතුවා ඒකත් එක නම් හරි ගියේ නෑ තමයි කියලා. අනිත් පැත්ත ඇරලා එනකොට අපිට ගහා යන්න ගැව්වා මට ශ්‍රීපාලි විද්‍යාලේ. අද ගහලා කිව්වා කමන්නෑ ඔයාට අදමනේ හිතුනේ මේක කරන්න ඕනේ කියලා. ඒක මං හිතට විරුද්ධ හරි කරනවා. එහෙනම් මගේ ගුරුවරයෙක් මගේත් ගුරුවරයෙක් එයා ඒ ගුරුවරට කරන සැලකීම ප්‍රකාශයෙන් කරනවා කියලා මගෙන් හෙව මොකක්ද ගෙනන්න ඕනේ බහණ්ඩේ කියලා. මං ඉතින් බහණ්ඩවල නම් දන්නෙත් නෑ. මං කිව්වා මට පෙන්නන්නේ කියලා. පෙන්නවා මෙතන තමයි ලොකුම එකක්. ඒක තමයි සිතාර එක. ඉතින් මං කිව්වා මට මෙන්න මේක හොඳයි කියලා. පස්සේ එදා තමයි 1959 ඔක්තෝබර් 8 වෙනිදා තමයි සංගීත ජීවිතේ ආරම්භ කරේ ඔන්න ඔය විදිහටයි. සරත් දසනායකයන් ජීවත්ව සිටි අවදිහෙදීම සහෘදයන්ගේ සම්භාවනාවට පාත්‍රිත අවස්ථාවක් වූයේ 1998 වසරේ ඔක්තෝබර් මාස 8 වන දින පැවති 30 වසරක සරත් සර උලෙලයි. පන්සිදු කලා කේන්ද්‍රය මගින් එය සංවිධානය කර තිබිණා. මෙරට ගී කෙතටත් සිනමාවටත් ඔහුගේ මෙහිය තවදුරටත් ඇවැසි අවදිහක එනම් 1999 වසරේ නොවැම්බර් මාස 18 වන දින සරත් දසනායකයන් මෙලොව හැර ගියේය. අදටත් සරත් සරයෙන් වර්ණිත ගීත දනන් තුඩ තුඩ රැවදෙනු ඇසිය හැකිය. එයින් පළවන්නේ ඔහුගේ නිර්මාණවල ඇති සාර්වත්‍රික වටිනාකමයි. සේලෙ ගිලි වැටිලා බලාතරේ ඔබේ දැසේ සිනහා මැවිලා තනිවේ අඳුරේ සුසුමේ වෙලිලා මෙවිලා
वी ऐत मेहिम याए ओहे पागला संग वी ऐत मेहिम याए ओहे पागला मिलान वी किया दे सीना वासना सरासने सीना से ले गिली वेटिला बलातले उबे देसे सिन्हा मैं विला तनिवी अंधुरे सुसुमे बेलीला तनिवी अंधुरे सुसुमे बेलीला एकदास नवसी हेत्ते हतर वसरे प्रदर्शित कस्तूरी सुवंद चित्रपटय सरत दसनायकयन्गे संगीत गमन मगे विराजित चित्रपटयक एहि एन सियलु गीत जनप्रिय वूये एवक पवेति हिंदी गी उन्मादयट अभियोग करमिन एदा ज्योति एंजी गयु मे गीय अद गायन्ने कुशानी संदरेखा समग नुवन गुणवर्धन गी पद रचना केले सोमपाल ओहो हो मुतुसिना सलसला नलवी नलवी निवन महद नील वरली कला नलल तलावे कलुम वललुन तिनिया तुरला ओहो हो ओहो हो सुवंद सितक सीन सत पन्ने मलनुवरे तिम सुवंदे तिलकला नलल तलावे कलुम वललु नेतिनिया तुरला मुतुसिना सलसला नलवी नलवी निवन महद नील वरलिए आले हेंगो
सिन्हा हेलाया आलस तुम सितेया सीता वन्नु अनलंदे पालामा ओ हो हो ओ हो हो ओ पाट पोतक तिलकला नलल तलावे कलुम वललु नेतिनिया तुरला सिन्ना सला सला नलवी नलवी निवन महद नील वरलिए கலா நலல் தலாவே கல்லும் வலலும் நித்தின்னியா துரலா
පිඩුතුරු මත සැක පෙන්නෙමි ඔබ සැනසෙනම් මියුරු කල්පනා මෙතක දැල්වුණා අමයුරු රස අසකැන් මැද සිතක් හිනැහුණා වරක නැලැවුණා වරක ලතැවුණා නුපුරුදු ගිනි රහසක් මැද සිතක් මැලැවුණා මගේ සිනමා කලා ජීවිතයට අවුරුදු 50ක් විතර වෙනවා. සරත් දසනායකේ මගේ මිත්‍රත්වයේ ජීවිතයට අවුරුදු 60ක් විතර වෙනවා මගේ මතක හැටියට. අපි දෙන්න එකට සංගීතය කරන්න පටන් ගත්තේ විශ්මය චිත්‍රපටයේ. මගේ තිරනාටකයකට අනුරියෙච්ච විශ්මය. සරත් දසනායක තමයි ඒකේ පළවෙනි වතාවට සංගීත අධ්‍යක්ෂකවරයෙක් හැටියට කටයුතු කළේ. ඉන් පස්සේ සේන සමසිංහගේ චිත්‍රපටයේ ගණනාවක මගේ මතකයේ හැටියට විස්සක 30ක් විතර වගේ අපි එක දිගට මම ගීතලිව සරත් ගුණාරිය මගේ අධ්‍යක්ෂණය කරපු චිත්‍රපටවල සරත් තමයි හැම චිත්‍රපටයේම වගේ සංගීත අධ්‍යක්ෂණය කළේ. ඒකව මම චිත්‍රපට ගීත 600ක් පමණ ලියලා තිනවා. එයින් ගීත 500ක් පමණ සරත් දසනායක සංගීතවත් කළ ගීත. මගේ මතකයට එනවා පාට පොතක් තිල කළා අම්මලා දුක් ගන්නේ සැර යටින් අපි යන විතුරා නිල්ල නැගෙන ස්වර්ණ කිකින දාවේ. මම විශ්වාස කරනවා සරත් දසනායකගේ සංගීතය නිසා තමයි සිනමාව කර්මාන්තයක් හැටියට 1970 නම් මේ දක්වා ගියේ. අද සරත් දසනායකලා දහසක් ඉන්න ඕන තැන හිටපු එකම සරත් දසනායකත් නැති වීම ගැන අපිට කනගාටුයි. ස්වර්ණ කිකිණි රාවේ සිත පුරා නිල් නගන ස්වර්ණ කිකිණි රාවේ සිත පුරා රන්වන් දුන් ඉරන්වන් දුන් මන්දහස දියදී නිල් නගන ස්වර්ණ කිකිණි රාවේ සදියේ
සුවඳ සැදී සැදී ඒ ඇදී මමර නාද ඇසි ඇසි දුකත් සැපත් තුටින් විඳිමු පන් පුතුන් රජුන් කරමු සැපෙන් පිරුණු හෙටක් රඳමු දිවි පුරාම ගන ස්වර්ණ කිකිණි රාවේ සිත පුරා ඉල්ල නගන ස්වර්ණ කිකිණි රාවේ සිත පුරා ඉරන්වන් පුතුන් ඉරන්වන් නගුන් මන්දහාස දීදී නිල්ල නගන ස්වර්ණ කිකිණි රාවේ හැබැයි ළඟටම එන්නම් වින්දවරු
देशीय संगीत क्षेत्रे युगपुरुषेकुवन सरद दसनायकयन वेनुवेन श्रीलंका जातिक रूपवाहिनी पवत्वन मे उपहार उलिले ए अवस्थावट यम किसी अंशु मात्रेकिन हो दायक वन्नट लबीम सिनेमा करूक वशेन मम महत् भाग्यक कोट सलकनो सिनेमा वेनुवेन सरद दसनायकगे मेहेवर अप्रमाणयि मेरटे वैडिम चित्रपट गणनकट स्वतंत्र तरुणीन निर्माणेन सह संगीतेन दायक उने सरद दसनायकयन मंग रंगपापु चित्रपट कोच्चरवत ओहुगे म्यूरु संगीतेन रसवत वन्नट ऐद्द ए गीत विस्मयजनकयि मट मतक वेनवा मगे सिनेमा दिविये मुल्म युगे चित्रपटयक दुहुलु मलक एहियन बोदमीदुम गीतय मे गीतय एदा रंगणेन हेडगन्नुवे ममयि नीटाई नीटा प्रणांदु अभी मे गीते रूपगत कले नुअरेलियेदी हरियटम मीट अवरुदु हतलिस हतरकट पेर नुअरेली एकाले हरि वेनस हरि सीतलाय सुंदराय हरियट वलाकुल पोलवट पात्वेला वगे दवस पुराहम मुलु परिसरेम मीदुबेन वहिला मे मनस्कांत परिसरे बोधु मीदुम गीते रूपगत करन्न अपि दवस दहायकट आसन्न कालयक ए गीते वेनुवेन्म गत कला ए गीतेट सन सरत् सपयु ए तनुवे तिबुणु माधुर्य वगेम आचार्य अजंता रणसिंहन्गे पदमालावे पिरी तिबुणु प्रेमे अध्यक्षक विजय धर्मश्री सह रूप रचने कल सुमित अमरसिंहन्गे कैमरावेन मे गीतेट एक्कुन ए आदरणीयत्वे तुल एदा मेदातुर मे गीते तारुण्ये उन्मादनीय प्रेम गीते बावट पत्वेला तीनवा यदा बुनबीदुम गीते गैवे अभे अभेवर्धन बाल सूर्य सह सुजाता अत्तनायकयन अद ए गीतेट हंड मुसुकरन्नट मंग आदरेन आराधना करनवा सरद दसनायकयन्गे सियलुम चित्रपटवल गीतवलट वादनयेन सहाय उन तारुण्ये आकर्षणीय गायकया कीर्ति फेस्कुवल समग एवन्म आकर्षणीय गायिकावक उरेशा रविहारी ओंटुम आराधने करनवा
ජනප්‍රියම චිත්‍රපට ගීතාවලී හිමිකරුවා ඔහුයි. ඔහු සංගීත අධ්‍යක්ෂණය කරපු චිත්‍රපට කීපයකටම දායක වෙන්න මට අවස්ථාව ලැබුණා. ඡායා, සුජාතා, ආත්මා ඒ චිත්‍රපට කීපයක් පමණයි. ආත්මා ඔහුගේම නිෂ්පාදනයක්. සෝමපාල ලීලානන්දයන්ගේ අධ්‍යක්ෂණයක්. ආත්මා චිත්‍රපටේ මම ද්විත්ව චරිතයක් නිරූපණය කරනවා. ආත්මා චිත්‍රපටය මගේ සිනමා ජීවිතය පෝෂණය කිරීමේලා ඉතාම වැදගත් වූ චිත්‍රපටයක්. ඒ චිත්‍රපටයේ හිම රේණු වැටෙන නම් මේ ගීතය අදටත් 100 ජනප්‍රිය ගීතයක්. ඒ ගීතේ මා ඉතා ආදරය කරන ප්‍රිය කරන ගීතයක්. Oh, oh, oh.
Thank you.
මම මුලින්ම චිත්‍රපටි ශේෂ්ඨ පියුසිනේ 1952 වගේ මේ ඊට පස්සේ 60 වෙනකම් ගොහදුරට හිටියේ ඉන්දියාවේ චිත්‍රපටි 32ක් වගේ කරා ඊට පස්සේ කලවමේ ඉතින් ස්වතන්ත්‍ර නිර්මාණයක් කරා හින්දි සින්දු කිව්වා ඒ වගේ කරලා ඊට පස්සේ 60න් පස්සේ අපිට ඉන්දියාවට යන එක තහනම් කරා ඊට පස්සේ මෙහි චිත්‍රපටි පටන් ගත්තම ගොඩාක් දුරට අපිට අහන්න ලැබුණේ හින්දි තනු. ඒ ඊට පස්සේ හින්දි තනු ගියපුවම ඒ අභියෝගේ බාරගන්න මං හිතනවා බොහෝ දුරට මේ සමත් වුණේ සරත් දසනායකයන් කියලා. මොකද සරත් දසනායක හදන ගීත බොහෝ දුරට හින්දි තනුද කියලා සමහරුන්ට හිතා ගන්න බැරි තරමට ඒවත් එක්ක හැප්පෙන්න හිටිය සරත් දසනායක කියලා මං හිතන්නේ සරත් මං හිතනවා ප්‍රමුඛයා වගේ ගොඩක් මං කියනවා 100 ගානක් වගේ කරා ඒ 100 ගානේ මං හිතනවා 90%ක් වගේ මට දීලා තියෙන යුග ගීත නැති වුණත් සමහරලාට සනි ගීතයක් හරි මාලාවක් කියවනවා ඉතින් මට නම් අද තාමත් පිටරට ගියත් ලංකාවේ ගියත් සරත් හදාප සින්දු එකක් දෙකක් හරි මං නොකිය මට ස්ටේජ් එකෙන් බහින දෙන්නෙත් නැහැ යනකොටම කියනවා රොන්සයා කියන්න කියනවා අම්මල දුගන්න කියන්න කියනවා නිර්මල සංජි කියන්න කියනවා ඉතින් ඒ වගේ අපිට ලොකු ආඩම්බරයක් ඇත්තම මේ වගේ මේ සංගීත අධ්‍යක්ෂකරේ හිටපු එක Ah
मीट अवरुद हतलिस पमन पेर सरदस नायक सोमपाल लीनानंद मिल्टन जयवर्धन महत्व मुनगसीम सिद्धवना ये दिन अदे मत तम मतकाय इसे अभी मुनगसुने मगे फलम चित्रपट सदाट मगे चित्रपट निष्पादन किरीम साकच्चा किरीम सदाय सरदस नायक समगे एकत्वेला सदाट मगे चित्रपट सिट बंबर कलापे चित्रपट दक्वा आप गमन मट तम तुंदट मतकतीयना या उपरमे इता हुदीन संगीत सप्या आप चित्रपट जनप्रियता पत्किरी मट उपकार मट कि पुलवा सरद दसनायक धनगणीटिया मट आवश्य मुनवागे संगीत मुनवागे बांड पावीचियान धनगणीटिया इतिन याट इताम पहासुना मट इता हुदीन संगीत सप्या जनप्रिय विधियट जनतावट किट्वेन विधियट संगीत सप्यान अत्यवश्य मट तिबुने चित्रपटे पशुभीम विस्तर किरीम पमनाय ओ ईट पास संगीत नियमाकार करगन गिया मगे चित्रपट वन कसुर सुंद नीलस आशदासी चंचल रेखा ऐतिनाथ वैनी चित्रपटली गिना संगीत निशा सदस नायक मट सहयोग निशा ये चित्रपट इतामत्म जनप्रिय तत्ट पत्थुना तवद ओह चित्रपट पमना ज्ञवे कैसेट पटवल संगीत सप्या दुना ये वायत ओहू इता स्तर ये ओहुगे कार्य इटुकर दीलती है ना अद ओहुनति पाडु आप हटम धन्यन ओहुआने ज्ञात बीवे के हितंड मट अमारी कतिवाय मैं प्रार्थना करना मेवागे उपहार प्रसंगे पावत्वा सरत दशनायक नवत नवत मत कर दीमें कर्ण सेवेट जाति रूपाणी सेवेट मम स्तुतिवंत वेना annam ranmal mala dana payana tarue kendannam ranmal mala dana payana tarue taru palanda mutu palanda duel palada ranyan nan ranmal mala dala paena tarue काले दी गयुए वह तेरे आए कुंची और पावेलायम नेलुम विल आए संग नेगिला मल पिपिला वह तेरे nan ranmal mala dala payana tarue kendan yan nan ranmal dala dala o payana tarue
හෙතාවෙ මාලිගාවෙ බුදු සිනාරාවෙ සොයා සිහිනෙන් පාවෙලා යමු නෙළුම් විල්යයේ නිමි වේවා කවදා හෝ බුදු සිනාරාවෙ Nan ran mal mala dala, pay na tarue. Kendang yan nang ran mal dala dala, pay na tarue. Taru palanda, mutu palanda. Tuel palanda, yannang yannang ranmal mala dala, pay na tarue. Yannang yannang ranmal mala dala, pay na tarue. සරත් දසනායකයන්ගේ ගීතනුවලින් මතුවන තාරුණ්‍ය උද්දාමය කොයිතරම් ආකර්ශනීයද මට හිතෙනවා සරත් දසනායකයන්ට ඔහුගේ පසුපරපුරේ සංගීතඥයන් ගැන තිබුණේ එක්තරා විදිහක මුදිතාවක් කියලා මේ ගැන හොඳ සඳහනක් තියෙනවා රෝහණ වීරසිංහයන්ගේ ගමන් මගක් කියන පොතේ ඒක හොඳ උදාහරණයක් සරත්ගේ මේ මුදිතා ගුණය ගැන රෝහණ වීරසිංහයන්ට ආරාධනාවක් ලැබෙනවා සරත්ගේ සංගීත පටිගත කිරීමකට සහභාගී වෙන්න රෝහණගේ වාදක භාණ්ඩයේ සිතාරයේ ඔහු ඉතාම දක්ෂ සංගීතඥයෙක් වගේම හොඳ සිතාර වාදකයෙක් ඔබ දන්නවා ඒක නමුත් එදා මේ පටිගත කිරීමට යන්නට පෙර දින රෝහණගේ සිතාරයේ gedara ulwasse වැදිලා ඒකේ බ්‍රිජ් එක කැඩිලා ලොකු ප්‍රශ්නයක් මතුවලා තිබුණා කොහොම හරි රෝහණ මේක යන්තම් පිළිසකර කරගෙන මේ පටිගත කිරීමට සහභාගී වෙන්න ගියත් ඒ බ්‍රිජ් එක හරියට ඇලවිලා තිබුණේ නැහැ වාදන පටන් ගත්තා විතරයි රෝහණගේ සිතාරයේ නික්මෙන රාවේ ගැන සරත්ගේ මුහුණේ නම් කිසිම පැහැදීමක් තිබුණේ නැහැ සනත්ගේ මූණ ඇඹුල් වෙලා සරත් කියනවා රෝහණට පොඩ්ඩක් පැත්තකට වෙලා ඉන්න කියලා ඔහු පටිගත කිරීම ආරම්භ කරනවා රෝහණටත් හරිම දුකයි ටිකක් වෙලා යනකොට සරත්ගේ ඥාති සහෝදරයෙක් සිතාරයක් අරගෙන ශබ්දාගාරයට එනවා මේ රෝහණට දෙන්න ගේන්නේ සරත්ගේ සිතාරය රෝහණ ලියනවා මගේ සිතාරයෙන් කවදාවත් නොඇසුණු මියුරු හඬක් සරත්ගේ සිතාරයෙන් දා ඇහුණා කියලා මේක සංගීත ලෝකේ කලාතුරකින් වෙන දෙයක් තමන්ගේ ආදරණීය වාදක භාණ්ඩය තමන් පණමෙන් ආදරය කරන වාදක භාණ්ඩය වෙන කෙනෙකුට දෙන්නේ නැහැ. නමුත් සරත් ඒක කළා. සරත්ගේ මේ උතුම් මනුස්සකම ගැන ඔහුව ළඟින් ආශ්‍රය කරපු හැම කෙනාම හොඳින් දන්නෝ. සරත් පස් වතාවක් මේ රටේ හොඳම සංගීතඥයා සංගීත අධ්‍යක්ෂකවරයා ලෙස සම්මාන ලබා තිබෙනවා. ඔහුගේ ගීතණු නිසා ගායන ශිල්පීන් ගීත රචකයන් අපමණ වාරයක් සම්මාන ලබා තිබෙනවා. මේ සම්මාන ගැන කතා කරද්දි මට මතක් වෙනවා විශේෂිත චිත්‍රපටයක් සරත් දසනායකයන් සංගීතයේ සැපයූ මාලිනීගේ සසර චේතනා චිත්‍රපටය මේ චිත්‍රපටයටත් සරත් හොඳම සංගීත අධ්‍යක්ෂකවරයා ලෙස සම්මාන ලැබනවා මේ චිත්‍රපටයේ එන තේමා ගීතය බුදුනේ බුදු පියාණනේ ගීතය රචනා කළ මහාචාර්ය සුනිල් ආර්යරත්නයනුත් ඒ ගීතය ගායනා කළ ෂෙල්ටන් පෙරේරා සූරිනුත් මේ ගීතය වෙනුවෙන් සරසවි සම්මානයට පාත්‍ර වෙනවා ඒ තරම් විශිෂ්ට ගීතයක් ඒක අද ඒ ගීතය ඔබට ඉදිරිපත් කරන්නට මා ආරාධනා කරනවා නවපරපුරේ දක්ෂ ගායන ශිල්පියෙක් වන බාචි සුසාන්ත්
manusatnderane anduramaka punaragamanaya kalamanavi punaralokaya denu manavi budune sansale upasavanalle dusirindadive nirantare battiyan sapirunu obage lokaya nodahama meda miyadi avasanay budune මකරන් මිනිසත් කම ගැන වනපදයෙන් මෝහය දුරලන් ඔබ දුටු නිර්මල දැහැමියාතීතය අද මිතු ජනයින් අතරනාතය බුදුනේ manusatnderane anduramaka punaragamanaya kalamanavi punaralokaya denu manavi budune ब
බුදු පියාණනේ එම් බස්ථාන් අධ්‍යක්ෂණය කළ උඩරට මැණිකේ චිත්‍රපටය තිරගත වුණේ 1963 වසරේ ජූලි මාස 27 වන දින. එහි සංගීත අධ්‍යක්ෂණය කළේ ආර් මුතුසාමි. ඔහුගේ එම වාද්‍ය වෘන්දයට සිතාර් වාදකයෙකු ලෙස දායක වෙමිනුයි සරත් දසනායකයන් සිනමා සංගීතයට පිවිසුනේ. පුළුල් අධ්‍යක්ීම් රසක් ප්‍රවීණයන් ඇසුරෙන් ලබා ගනිමින් ඔහු චිත්‍රපට පසුබිම් සංගීත අධ්‍යක්ෂවරයෙකු වූයේ විස්මය චිත්‍රපටයෙන් ඒ 1972 දී ඒත් එය තිරගත වුණේ 1978 දී 1970 දශකයේ සිංහල සිනමා සංගීතය ඉන්දිය චිත්‍රපට සංගීතයේ අනුරුවක් වී තිබුණා කොපි සංගීත රටාව උවදුරක් වී පැවතුණා එයින් මෙරට ප්‍රේක්ෂකයා මං මුලාව සිටි අවධියක සරත් සදහටම ඔබ මගේ සහ කස්තුරි සුවඳ චිත්‍රපටවල සංගීත අධ්‍යක්ෂණයෙන් මෙරට සිනමා සංගීතය සහ ගීතය නව ආරකට යොමු කළා එදා කස්තුරි සුවඳ චිත්‍රපටය වෙනුවෙන් ජෝති සහ එන්ජි ගැයූ මේ ගීය අද සරාසඳේ වේදිකාවේ ජීවමාන කරන්නේ ඉමාල් ජූඩ් සමග මීනා ප්‍රසාදිනි පවන් විහිද යයි හමා පියම්
කන්ද වැඳලා නිත් දෙක ඇරලා අත ඔබේ නලලේ තියා හදවත සපුරා පවසමි ඉඳුරා මම ආදරේ කියා Oh,
මාත්‍යා මම මාත්‍යට ශාස්ත්‍රයක් කියන්න උඩ යන කුරුල්ලෙක්ගේ නමක් කියන්න පැණි කුරුල්ලා ඇයි ඒක හරි මනමාල කුරුල්ලෙක් නේ හරි මලක නමක් කියන්න පොල් මල නෑ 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 වෙන එකක් කියන්න හරි සූර්යකාන්ත මල සූර්යකාන්ත මල ඒක ගෑණියෙක්ගේ නමක් නේ නෑ නෑ ඒක මලක නමක් අර ඉර හැරෙන හැරෙන පැත්තට හැරෙන්නේ ඒ සූර්යකාන්ත යම මලක් තියනවද ඇයි නැත්තේ සමහර ගෑනුත් පිරිමි ඉන්න ඉන්න පැත්තට හැරෙන්නේ අන්න ඒ වගේ යම පිරිමිත් ඉන්නව නේද මාත්‍යා ඒක මම දන්නේ නැහැ සමහර විට ඇති හරි මාත්‍යා ඇවිත් ඉඳ ගන්නකෝ මම මාත්‍යාට ශාස්ත්‍රයක් කියන්න මේ අතේ ඇටියට මාත්‍යාට ගොඩාක් සල්ලි තියෙනවා මාත්‍යාට අතට පයට වැඩකාරයෝත් ඉන්නවා හැබැයි ඉතින් කියන්න දුකයි ඒත් නොකියත් බෑ මොකද්ද මාත්‍යාට කොච්චර සල්ලි තිබුණත් මාත්‍යා ගොඩක් දුක් විඳිනවා ඒ දුක් විඳින කාලෙදී අඳින්න තිබුණට අඳින්න හිතෙන්නේ බොන්න තිබුණට බොන්න හිතෙන්නේ කන්න තිබුණට කන්න හිතෙන්නේ හොඳ තදට අපල තියෙනවා හැබැයි ඉතින් ඒ අපල බොම් ඉක්මනට ගෙවිලත් යනවා අප්පා කොහොමද එහෙම කියන්නේ හරි මාත්‍යාගේ කෂාද ගැන කියන්න කියන්න බලන්න පාට දෙක ආ ඒකනම් හරිම වැදගත් හොඳට කල්පනා කරලා කියන්න ඕනේ බෑ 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 ඉක්මනට කියන්න ඕන හරි කලුයි සුදුයි नटवंता मन सर सेन्या मैं हंडवन्या गीताले रिला गीताने आदि पुराने कोहमद हर रजु उललेवे रंगला नटला पिन्न पन होंदेया आदर कपुराले Thank you.
විසද කඤ්ඤා නයි කල්පෙන්ඤා නෑ බොරුවංචා කුලවනි කුටිනිය පෙන්ඤා වන උසුසෙන්චා රන්මසු වටිනා පොටිනෝනේ सदा सदी सीना सीली
මේ ප්‍රසංගයේ බොහෝ ගීත ගායනා කළේ වෙනත් නවපරපුරේ ශිල්පීන් විසින්. එදා විශ්මය චිත්‍රපටයට ගැයූ ඒ ගීතය අදත් ගායනා කරේ මහාචාර්ය සනත් නන්දසිරි. සිංහල සිනමාවේ සිහින කුමාරයා විජේ කුමාරතුංග අග්‍රගණ්‍ය නිලි මාලනී ෆොන්සේකා මගේ මුල්ම කාලයේ චිත්‍රපටයක් නැවත හමුවෙමු චිත්‍රපටය අධ්‍යක්ෂණය කළේ යසපාලද නානැක්කාර රස සාගරයක් බඳු චිත්‍රපටයක් ඒ චිත්‍රපටයේ සිහින අහසේ වසන්තයේ ගීතය අදටත් ජනප්‍රිය ඉතාම ආදරණීය ගීතයක් ඒ චිත්‍රපටය එදා ගායනා කළේ අපේ අමරණීය ගායක එච්.ආර්. ජෝතිපාල ඇන්ජලින් ගුණතිලක සමග ක්‍රිෂන් ආනන්ද අදයේ ගීතය ගායනා කරේ අද පරපුරේ දක්ෂ ජනප්‍රිය ගායිකා නිරෝෂා විරාජිනී सरासा लेकिन उपहार उत्सव इसलिए शुभकथम पीरनाम इवगेम जाति के रूपा संस्था भूमि स्तुति मे वगे उत्सव संविधान संबंधे
අවුරුදු 16කට පස්සේ දෙවනි පාරට තාත්තට කරන උපහාරේ මගේ තාත්තා මේ ලංකාවේ සංගීතයට හුඟක් සේවයක් කරපු කෙනෙක් චිත්‍රපට සංගීතයට ඒ වගේම සර්වගී සංගීත සර්වගී වැඩසටහන් වලට ඒ වගේම ළමා ගී කරලා තියෙනවා මම හිතන විදිහට දේශාභිමාන ගී මේ වගේ රාශියකට සංගීත අධ්‍යක්ෂණය කරලා තිනවා එතුමාගේ සලකුණ තමයි එතුමාගේ තනු ගාක් මිහිරි තනු අප අතර තාමත් රැඳිලා පවතිනවා ඉතින් මම හිතන්නේ මේ වගේ ශ්‍රේෂ්ඨ කලාකාරයෙක්ට අවුරුදු 16කට පස්සේ හරි උපහාරයක් කරලා මේ වගේ නැවත නැවතත් අපිට මේ ගීත අසන්නට අලුත් પરම්පරාවට අහන්න ලබන එකට මම හිතන්නේ බොහොම ස්තුතිවන්ත වෙනවා අපේ දසනායක පවුල සම්බන්ධයෙන් හරි දක්ෂ සංගීතඥයෙක්. ඉතින් මේ ඔහුගේ අමරපෙම් ගීතෙන් තමයි දසනායක එළියට ආවේ. ඒක ඉස්සෙල්ලා කොච්චර සින්දු කිව්වද එච්චර මෙච්චර තරම් ජනප්‍රිය වුණා දසනායකම කියලා තියෙනවා හැම පත්තරයකම
अमर प्रेम गीत मंग एलियट आवे लेकिन ज्योतिपाल मम किए अमर प्रेम लता आवे गीत इतनी लस नस तनु अभी दिना किए ज्योतिपाल लस तनि गीत दून सरद अभी दिना तनि गीत मत तनि गीत दून मा यदा ये प्रेमती सिट मधुरी अने गीत राशिया युग गीत यह मत मत करना युग गीत मुन उन्ना दिखेला इत मंग एवं दक्ष संगीत नीम अभी लघु पाड़वा लंका इतने दक्ष संगीत की अनुवा हर्बर्ट रंजित पीरिस अध्यक्ष ने कल एक टाइम गे चित्रपटे युगे प्रेक्षक इंट नवम अद्यकी मक्कुना मालिनी जो मम प्रधान चरित रंग पापु चित्रपटे पराजित वेम्मतकुलेस माकल रंगनेट अपे प्रेक्षकीन बेहेविन्म प्रियकला प्रेक्षकीन बहुतरे पराजित वेम्मतुन निसाद केला की अन्न नम्म दन्ने कोहम उनत अरे एक टाइम गे तानिवेला पालुवे हुदकलावे मम इन्नकोट मालिनी माव होयागने नो उन्माद सितुवम गीते प्रेक्षकेंट हेन्ने पसुविमी ने वेलावे मम इन्न हरीम कला कलकिरीम किं दहसक मल मेद एकम मालाई पैतुवे इमाल की मद सरदम कर संगवगी महाचार्य सुनील नारीरत्न मे पदपेल अदत्माव कंपनी पत्कर्ण शोकी रावयन इतिरी वैहन सरद दसनायक मे तनुट गुणदास कपुगे शूरीन भावपूर्ण शोकाकूल गंबरु हांड तम विन किसी हांड गलपिने नह क्यूअत निवेदी कपुगे सूरी न दापात्र नह ए निशा मा आराधना करनो नवपरपुरी जनप्रिय गायक कित्सिरी जयशेखर अंट मे गीते उपटिद्रिपत करन केला अनंत सयुरे बिय करु दिविदिय मे पालूद कला सुलग पमनी पुरुमे हंडा वेटेन सिद्ध सदा सरन मत तानी Thank you.
දහසක් මල් මැද එකම මලයි පැතුයේ එ මල කිමද සරදම් කර සැඟගේ දැනේ තවම මට මලේ සුවඳ පොද තනිවේවි එක්ටම්ගේ උන්මාද සිතුවම් මැවේ විඳේ මීදුම් වලාමැන අතීතේ බිඳුනු පෙමින් ගිනිගත් හදවත් තනි තෙම්ගේ තනි වේවි එක් තෙම්ගේ සලාසනේ සිනාසෙලි හිලි වැටිලා සිටියද කොතැන ලොවේ
kandu yahane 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 malan sada harit turu sivnelle दंगल दंगल हरियाणा आरम का අරිට මා උස්සන් ඉන්නවා අය මං කියන කහපංකෝ අනේ අයියේ මාව කාටවත් දෙන්න එපා හොඳේ මැරණකම මං ඉන්නේ අයියා ගාව එහෙම නෙමේ චූටියෝ අපි අර හන්දිය දෙන වීවින් එකෙන් හොඳ සාරියක් ගන්න ඕන මට ඕනේ ඊට පස්සේ ලස්සන තැල්ලක් ගන්නත් ඕන මට ඕනේ ගිරම්පෝන් ගහන්න ඕන මට ඕනේ ලවුස් කීපර් ගහන්නත් ඕන මට ඕනේ මං යන යන්න ඔය කොහෙද යන්නේ මෙන්න මේ දා දගනි මේ මේ අනේ අයියේ මට ඕනේ ජීවිත කාලෙම අයියත් එක්ක ඉන්න ජීවිත කාලෙම ඔබ ඇහක් වගේ රක බලා ගන්න එක මට මහලක කජ්ජක් නෙමෙයි චූටියෝ ඒ වුණාට ඉතින් හැමදාම මාත් එක්කලා හුරතල් වෙවි ඉඳලා හරියන්නේත් නෑනේ ඔබ ලොකු ළමෙක් උනායින් පස්සේ හොඳ තැනක් බලලා ඔබ පළවහක් කරලා දෙන්නත් ඕනේ මට ඕනේ අයියේ අපි ජීවත් වෙන මේ පැල්කොටේ අපට දුකක් කියලා දෙයක් දැනෙන්නේ නැහැ අපට මුළු ජීවිත කාර්යයක් පුරාම දැනුනේ මේ ලා නිල් පාට ගොයමේ සුවඳ තිරිඟු කරලේ කුරහන් කරලේ සුවඳ එතනින් එහා ජීවිතයක් ගැන අපට හිතා ගන්න බැරි වෙයි චූටියෝ
ගෝනි බිල්ලෝ නංගි අල්ලන් යන් සිනමා ගීතාවලියෙන් සරත් දසනායකයන්ගේ සියලු ගීත ඉදිරිපත් කිරීමට අවකාශ නැහැ. ඔහු වසර 25ක තරම් කාලයක් තුල චිත්‍රපට 126කින් ඉදිරිපත් කළ ජනප්‍රිය ගීත ප්‍රේක්ෂකයන් අභිමුවට රැගෙන එන්න ප්‍රසංග කිහිපයක් පවත්වන්න අපහට සිදු වේවි. ඒත් මේ ප්‍රසංගය තුලින් ඔහුගේ වැඩි ගීත ප්‍රමාණයක් ප්‍රේක්ෂකයන් හට සංග්‍රහ කිරීම අපේ අරමුණ. එනිසා අවිරාම ගීතාවලියක් ලෙස ජනප්‍රිය ගීත පෙළක් මෙසේ ගොනු කරන්න අප අදහස් කළා. Sar aurdu da.
कटन वेलावट नलाव पिंबहन कोहो कोहो वायुग इस विनवा
මා ඔබ වෙත එනවා ආවාසෝයා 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 ආදරි අනන්තයට යයි පියාඹලා